perda me busina sangvi kohe giyado ubalangin no kale sundarai jeevite perda me busina They say, oh my God, I see you where you shine. Take your hands, my dear, and place them both in mine. You know you stopped me dead while I was passing by. අයිබෝන් ඉතින් ඔයා දැන්ටමත් දන්නවා ඇති මම අද වීඩියෝ එකේ මොකක් ගැනද කතා කරන්න යන්නේ කියලා. ඉතින් මේක මම අලුතින් බයි කරපු මයික්‍රොෆෝන් එකක් නෙමෙයි. මම රිවිව් කරන්න ගෙනාපු මයික්‍රොෆෝන් එකක් සහ සවුන්ඩ් කාඩ් එකක් ගැන. ඉතින් ඒක තමයි මෙන්න මේ BM-800 මයික්‍රොෆෝන් එක සහ V8S කියන සවුන්ඩ් කාඩ් එක ගැන. YouTube එක මම මේ වෙනකොට BM-800 මයික්‍රොෆෝන් එකත් එක්ක සවුන්ඩ් කාඩ් කීපයක් ගැන වීඩියෝස් බැලුවා. ඉතින් මම ඒකෙන් ගොඩක් දැක්කේ V8 කියන එක. නැත්නම් අර පරණ version එකේ කියන සවුන්ඩ් කාඩ් එකක තියෙන පැකේජ් එක තමයි මට බලා ගන්න පුළුවන් වුණේ. නමුත් මේ වෙනකොට ලංකාවේ අපිට V8 Plus සහ V8S කියන අලුත්ම version එකේ සවුන්ඩ් කාඩ් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මට මෙන්න මේ මයික්‍රොෆෝන් එකත් ඒ වගේම සවුන්ඩ් කාඩ් එක රිවිව් කරන්න ලබා දුන්නේ පාන්දුර රංග shopping center ආයතනයේ. ඉතින් මට පුළුවන් පල්ලෙහාදී numbers වලට call එකක් දාලා මේක order කරගන්න පුළුවන්. ඉතින් යාළුවන්ගේ මෙන්න මේ V8 කියන සවුන්ඩ් කාඩ් එකත් බලා ගන්න පුළුවන්. ඒ වගේම V8 Plus කියන සවුන්ඩ් කාඩ් එකත් බලා ගන්න පුළුවන් වගේම මෙන්න මේ V8S කියන සවුන්ඩ් කාඩ් එකත් ඒගොල්ලෝගෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ V8 කියන සවුන්ඩ් කාඩ් එකත් එක්ක BM-800 මයික්‍රොෆෝන් එක වාට රුපියල් 15900කට මිලදී ගන්න පුළුවන්. V8S එක සහ V8 Plus එක වාට රුපියල් 10900ක වගේ මුදලට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලලා එනවා නම් ඔයාට මෙන්න මේ පැකේජස් තුනම රුපියල් 10ක ඩිස්කවුන්ට් එකක් එක මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ සවුන්ඩ්ස් කාඩ් වල පොඩි වෙනස්කම් කීපයක් තියෙනවා. ඒකත් අපි මේ වීඩියෝ කතා කරමු. මුලින්ම අපි මේ සවුන්ඩ් කාඩ් එකේ එන පැකේජ් එක අන්බොක්ස් කරලා බලමු මේ බොක්ස් එක ඇතුළේ මොනවද තියෙන්නේ කියලා. හොඳයි ටිකක් ලොකු බොක්ස් එකකින් තමයි අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් බොක්ස් එක ඕපන් කරගත්තු ගමන් අපිට මුලින් බලා ගන්න පුළුවන් වෙනවා වින්ඩ්ෂීල්ඩ් එක. ඒ වගේම පොප් ෆිල්ටර් එකක් බලා ගන්න පුළුවන්. සාමාන්‍යව මියුසික් වගේ රෙකෝඩ් කරනවා නම් මෙන්න මේ පොප් ෆිල්ටර් එක පාවිච්චි කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම යූසර් මැනුවල් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම XML to 3.5mm audio cable එකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම micro USB to 3.5mm audio cable දෙකක් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. වගේම micro USB to USB type A cable එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම BM-800 කියන මයික්‍රොෆෝන් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම mic එක රඳවන්න පුළුවන් tripod එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම table එකට mount කරන්න පුළුවන් වෙන mount tool එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. වගේම doctor stand එකක් මෙන්න මේ box එකේම අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අවසානයේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා V8 Plus කියන මෙන්න මේ sound card එක. හොඳයි මුලින්ම මේ sound card එක සහ මයික්‍රොෆෝන් එක පොඩ්ඩක් කනෙක්ට් කරන්න කලින් මම කැමති මෙන්න මේ sound card සහ මයික්‍රොෆෝන් එකේ බාහිරින් අපිට බලා ගන්න පුළුවන් වෙන දේවල් ටික පොඩ්ඩක් කතා කරන්න. ඉතින් මෙන්න මේ BM-800 කියන මයික්‍රොෆෝන් එක ටිකක් මෙටල් වලින් ඩිසයින් කරලා තියෙනවා සහ මේකේ මයික් එකේ තියෙන කොටසත් මෙටල් දැලකින් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මේකට වින්ඩ්ෂීල්ඩ් එක දැම්මම ගොඩක්ම ලස්සන විදිහට බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම XML port එක පාවිච්චි කරලා වාට normal mic එකක් විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේ V8 Plus කියන sound card එක ගැන කතා කරද්දී මේක ටිකක් පොඩි sound card එකක්. ගොඩක් ලොකු sound card එකක් නෙවෙයි. ටිකක් බල්කි දෙයක්ුත් නෙවෙයි. අපිට යන ඕන තැනකට මෙන්න මේ sound card එක අරන් යන්න පුළුවන්. ඒ වගේම මේ sound card එකේ volume up down කරන wheel එක බලා ගන්න පුළුවන්. ඒ වගේම reverb එක එහෙම නැත්නම් අපි බලනවා සාමාන්‍ය reverb එකෙන් ටිකක් හොඳ quality එකක් microphone එකට ගන්න පුළුවන්. ඉතින් reverb එක අපිට සම්පූර්ණයෙන් control කරන්න පුළුවන්. ඒ වගේම mic එකේ bass, treble වගේ දේවල් control කරගෙන මේ හැකියාවක් තියෙනවා. ඒ වගේම sounds effect. ඒ වගේම ඊට පහලින් අපිට බලා ගන්න පුළුවන් වෙනම effects කීපයක්. ඒ කියන්නේ මේකේ noise cancellation හැකියාවක් තියෙනවා. ඉතින් ඒක
මේක මම හිතන්නේ ගොඩක් හොඳ දෙයක්. මොකද sound card එක through අපිට මේක noise cancellation හැකියාව තියෙනවා. ඒ වගේම වෙනම effects කීපයක් තියෙනවා. ඔයා සාමාන්‍යයෙන් gaming live streaming කරනවා නම් ඔයාට පුළුවන් මෙන්න මේ effect පාවිච්චි කරලා ඔයාට star එකක් හම්බුනම ටිකක් අර clap එකක් දෙනවා වගේ music effect එකක් පාවිච්චි කරලා මෙන්න මේ sound card එක through ඔයාට ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයාට අර music effect හොය ඉන්න දෙයක් නැහැ. මෙන්න මේ sound card එකේ මේ button එක click කරලා ඔයාට මේ music එක play කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේ මේ V8 Plus sound card එකේ උඩින් අපිට ports කීපයක් බලා ගන්න පුළුවන්. live port දෙකක් බලා ගන්න පුළුවන්, music port එකක් බලා ගන්න පුළුවන්, charging port එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම computer port එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම earphone සහ headphone කියන 3.5mm audio port දෙකක් වගේම microphone එකක් connect කරන්න පුළුවන් 3.5mm audio port එකක් වගේම අපිට වෙනම dynamic mic එකක් connect කරන්න පුළුවන් port එකක් බලා ගැනීම හැකියාවක් තියෙනවා. දැන් මෙන්න මේ BM-800 microphone එක සහ මේ sound card එක නැත්නම් V8 Plus sound card එක අපිට බාහිරින් බලා ගන්න පුළුවන් වෙන්නේ ওই ටික විතරයි. ඉතින් දැන් අපි කතා කරමු මෙන්න මේ sound card එකත් ඒ වගේම මේ microphone එකත් කොහොමද අපේ ස්මාර්ට්ෆෝන් එකට ඒ වගේම අපේ කම්පියුටර් එකට එහෙම නැත්නම් අපි පාවිච්චි කරන කැමරාවකට වගේ කනෙක්ට් කරගන්නේ කියලා. හොඳයි මෙන්න මෙතන තියෙනවා charging කියලා port එකක්. ඉතින් මෙන්න මේ charging port එක පාවිච්චි කරලා ඔයාට මෙන්න මේ sound card එක charge කරන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ පොඩි battery එකක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ sound card එක power on කරන්න පුළුවන්. power on කරාට පස්සේ නිල් පාට LED එකකින් indicate වෙනවා මෙන්න මේක power on වුණා කියලා. ඒ වගේම මෙන්න display එකකුත් අපිට තියෙනවා. ඒ කියන්නේ volume up down කරද්දී මේ display එකේ අපි පාවිච්චි කරන volume එක මොන වගේද? මෙන්න නැත්නම් මිලිමිලාවේ volume එක කොච්චර තියෙනවද කියලා බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේක උඩ අපිට තියෙනවා capacitor mic කියලා port එකක්. ඉතින් මෙන්න මේ port එකට තමයි BM-800 microphone එකේ තියෙන jack එක include කරන්න වෙන්නේ. එහෙම නැත්නම් මේ cable එක include කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා ළඟ smartphone එකක් තියෙනවා නම් මේක කිසිම ප්‍රශ්නයක් නැතුව අඩක bluetooth හරහා connect කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතාලම simple විදිහට connect කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට ඕන නම් cable එක හරහා මේක include කරගන්න මෙන්න මේ live 1 2 කියන දෙකකින් එකකට ඔයාට පුළුවන් මෙන්න මේක connect කරලා ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකෙන් මේක voice එක record කරගන්න. ඒ වගේම ඔයාට අවශ්‍ය නම් ඔයාගේ PC එකට මේක connect කරගන්න. ඔයාට පුළුවන් මෙන්න මේ තියෙන computer එකට connect කරගන්න. ඉතින් මේක computer connect කරගත්තට පස්සේ සාමාන්‍යයෙන් මේකේ හැසිරෙන්නේ නැත්නම් computer එක සම්පූර්ණයෙන්ම sound එක මෙන්න මේ sound card එක through ඇදලා ගන්නවා. ඉතින් ඔයාට සිද්ධ වෙනවා ඔයාලා ළඟ මොකක් හරි headphone එකක් වගේ පාවිච්චි කරනකොට මේ sound card එක headphone එකට plug කරලා ඒකේ sound එක live ඇසීමේ හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ ඔයා mic එකෙන් මොනවද කතා කරන්නේ? ඔයා instrument එකක් play කරනවා නම් guitar එකක් connect කරලා ඔයාට live ඇසීමේ හැකියාවක් මෙන්න මේ sound card එක through තියෙනවා. ඉතින් මම හිතන්නේ ඒක ගොඩක් හොඳ දෙයක්. සාමාන්‍යයෙන් අපි දන්නවා දෙයක් record කරනකොට අපිට ඒකේ sound එක මොන වගේද කියලා අහන්න විදියක් නැහැ. නමුත් මේක අපිට live අහන්න පුළුවන් හින්දා සාමාන්‍යයෙන් ගොඩක් හොඳ experience එකක් මෙන්න මේක ගන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ ඒක ගොඩක් හොඳ දෙයක්. ඉතින් මෙන්න මේ වගේ budget එක නැත්නම් රුපියල් 20000ට වඩා අඩුවට ගන්න පුළුවන් හොඳ budget එකකට මෙන්න මේ වගේ sound card එක ගොඩක් හොඳයි කියලා මම නම් හිතන්නේ. ඉතින් ඒ විතරක් මේක karaoke වලටත් පාවිච්චි කරගන්න පුළුවන්. සාමාන්‍ය karaoke එකක් යන ගමන් ඒක music එක record කරගැනීමේ හැකියාවක් තියෙනවා. මන් තාම වාරු ගන්නේ මල් හීනේ ඔබ දුන්නු පැතුමන් හින්දයි මුළු ජීවිතේ ඔය නෙතට කඳුල දුන්නේ මල් හීනේ ඔබ හීන රජ කරවන්නයි මා සැරසුනේ සවනේ තාමත් නැගුණේ ඔබගේ වදනින් සොඳුරේ ඔබ මාගේ සීනේ වැඳිලා ලඳුනේ හානේ පාවෙලා ඇතරන් මායිකා සීතලේ කුලි වෙලා වින්ද සෙනෙහේ පුරා අද නෑ කොහෙද වාගේ සිහිනේ මාට තනිවී ඔබ මාගේ සීනේ බැඳිලා ලඳුනේ. හොඳයි ඔයා මගේ channel එකේ ඉස්සරින් නම් හිටිය කෙනෙක් නම් දන්නවා මම මේ වෙනකොට මගේ audio production වලට පාවිච්චි කරන්නේ මගේ Zoom H1N microphone එක. ඉතින් මෙන්න මේ Zoom H1N microphone එක මට ගොඩක් හොඳයි. ගොඩක් වැඩ කිහිපයක් කරගන්න පුළුවන්. ඒක voice recorder එකක්. ඉතින් කොහොම නමුත් මම මෙන්න මේ වීඩියෝ එක මෙන්න මේ Zoom H1N microphone එකේ මෙන්න මේ BM-800 microphone එක සහ මෙන්න මේ V8 Plus sound card එකට switch කරලා බලන්න. ඒක උඩට ලොකු idea එකක් ගන්න පුළුවන්. මෙන්න මේ දෙක අතර compare එක මොන වගේද සහ ඇතරම මං වගේ ටෙක් වීඩියෝස් එහෙම නැත්නම් ටෙක් කන්ටෙන්ට් ක්‍රියේට් කරන කෙනෙක්ට මෙන්න මේ මයික්‍රොෆෝන් එක මොන වගේ වටීද කියලා.
හොඳයි දැන් මේ වීඩියෝ එක ඔඩියෝ එක රෙකෝඩ් වෙන්නේ මෙන්න මේ BM-800 මයික්‍රොෆෝන් එක සහ V8 Plus සවුන්ඩ් කාඩ් එකෙන්. ඉතින් මම හිතන්නේ හොඳ වෙනසක් බලා ගන්න පුළුවන්. කොහොම වුණත් මෙන්න මේ V8 Plus සවුන්ඩ් කාඩ් එකකින් ඉෆෙක්ට් කීපයක් ගැන අපි පොඩ්ඩක් කතා කරලා ඉමු. හොඳයි මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ V8 Plus සවුන්ඩ් කාඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් උඩින්ම අපිට බලා ගන්න පුළුවන් වෙනවා වොලියම් එක අඩු වැඩි කර ගන්න පුළුවන්. ඒ වගේම රිවර්බ් එක තියෙනවා. ඉතින් රිවර්බ් එක පාවිච්චි කරලා අපිට පුළුවන් මේකේ රිවර්බ් එකේ වොලියම් එක අඩු වැඩි කර ගන්න. ඒ වගේම මෙතන වෙනම තියෙනවා බේස් ට්‍රිපල්. ඉතින් අපි වොයිස් එකේ බේස් ට්‍රිපල් වෙන මේකෙන් කන්ට්‍රෝල් කරගන්න පුළුවන්. ඒ වගේම තියෙන ටෝන් එක කියන්නේ අපි වෙනම අඩු වැඩි කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම රෙකෝඩ් මියුසික් මොනිටර් වගේ දේවල් පාවිච්චි කරලා අපිට අපේ කම්පියුටර් එකට කනෙක්ට් කරගත්තට පස්සේ ඒක වොලියම් අඩු කරගන්න පුළුවන්. ඒ වගේම වෙනම උඩින්ම තියෙන ඉලෙක්ට්‍රික් කියලා බටන් එකක්. මේක ප්‍රෙස් කරාම ටිකක් ඉලෙක්ට්‍රික් වොයිස් ටෝන් එකක් මෙතන අහන්න පුළුවන්. ඒ වගේම මෙතන වොයිස් චේන්ජ් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ වොයිස් චේන්ජ් ඔප්ෂන් එකෙන් අපිට පුළුවන් ෆීමේල් වොයිස් එකක් ඒ වගේම මේල් වොයිස් එකක් විදිහට කන්වර්ට් කරලා වොයිස් එක අහන්න හැකියාවක් තියෙනවා. ඒක නැවතත් ඔරිජිනල් මියුසික් එක ගන්න. මේ ඔරිජිනල් මියුසික් එක ක්ලික් කරන්න පුළුවන්. ඒ වගේම මේකේ වෙනම නොයිස් කැන්සලේෂන් හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ ගොඩක් හොඳ නොයිස් කැන්සලේෂන් හැකියාවක් මෙන්න මේ V8 Plus සවුන්ඩ් කාඩ් එකේ තියෙනවා. ඒ වගේම ඔයාලට පේනවා තියෙන මෙතන වෙනම බටන්ස් කිහිපයක් තියෙනවා. ඉතින් මේ බටන් කිහිපය ක්ලික් කරගත්තට පස්සේ ඒ අදාළවට කියන්නේ එතන වාට ස්කා එකක් හම්බුනා කියලා වාට පුළුවන් මෙන්න මේ චියර් කියන බටන් එක ප්‍රෙස් කරලා චියර් සවුන්ඩ් එකක් ගන්න. ඒ වගේම පුළුවන් ඒ වගේම මිනියන්ස් ඒ වගේම ස්ටෝම් ක්ලික් කරලා වාට වෙනම සවුන්ඩ් ඉෆෙක්ට් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. හොඳයි මෙච්චරලා අපි කතා කරේ V8 Plus කියන සවුන්ඩ් කාඩ් එක ගැන. ඉතින් ඒ නිසා දැන් අපි කතා කරමු මෙන්න මේ V8S එකත් ඒ වගේම V8 Plus එකත් සහ මෙන්න මේ V8 කියන සවුන්ඩ් කාඩ් තුන අතර පොඩි කම්පෙයාර් එකක්. ඉතින් මෙන්න මේ සවුන්ඩ් කාඩ් තුනේම පොඩිම සවුන්ඩ් කාඩ් එක තමයි V8 කියන එක. ඉතින් මෙන්න මේ V8 එකේ අපිට කිසිම ඩිස්ප්ලේ එකක් බලා ගැනීම හැකියාවක් නැහැ. ඒ වගේම මේකේ ඉෆෙක්ට් හැමත් ගොඩක් අඩුවෙන් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉෆෙක්ට් ටිකක් අඩුයි. ඒ වගේම මේකේ noise cancellation හැකියාවත් මෙන්න මේ V8 sound card එකෙන් අයින් කරලා තියෙනවා. ඒ වගේම V8S ගැන කතා කරද්දී මේකෙත් අර වගේම තමයි. ඒ කියන්නේ V8 Plus එක වගේම තමයි පොඩි වෙනසක් මෙන්න මේකේ බලා ගන්න පුළුවන්. මේකේ ඩිස්ප්ලේ එකක් අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. වෙනම LED වලින් ඉන්ඩිකේටර් එකක් බලා ගන්න පුළුවන්. මේකේ මයික් එකේදී කොච්චර dB ප්‍රමාණයක් මෙන්න මේ ඇදිලා එනවද නැත්නම් dB ප්‍රමාණයක් මෙන්න මේ සවුන්ඩ් කාඩ් එක එනවද කියලා. ඒ වගේම වෙන වීල් වෙනුවට ටිකක් ලස්සන බටන්ස් කීපයක් තියෙනවා. ඉතින් මේක පාවිච්චි කරලා මම හිතන්නේ අරකට වඩා ටිකක් ස්මූත් විදියට වැඩ කරගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම හිතන්නේ එකම ටාස්ක් එක තමයි මෙන්න මේ V8 Plus එකත් ඒ වගේම V8S එකත් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ දෙකම රුපියල් 17900ක් වෙන්නේ. මේ වීඩියෝ එක බලලා ඉන්නවනම් ඔයාලට රුපියල් 10ක ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන්. ඒ වගේම V8 එක රුපියල් 15900 මිලදී ගන්න පුළුවන්. ඒකටත් රුපියල් 10ක ඩිස්කවුන්ට් එකක් පාන්දුර රංග shopping center ආයතනයේ මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මොකද හිතෙන්නේ මේ V8 Plus එකත් ඒ වගේම BM-800 කියන මයික්‍රොෆෝන් එකත් පාවිච්චි කරලා මේ ගත්ත එක්ස්පීරියන්ස් එක. ඉතින් ඔයා සාමාන්‍යයෙන් මෙන්න මේ මයික්‍රොෆෝන් එක මිලදී ගන්න මියුසික් වගේ දේවල් කරනවා නම් ඔයාලට බජට් මුදලට නැත්නම් මේ වගේ රුපියල් 20000ක වගේ ප්‍රයිස් රේන්ජ් එකකට ගන්න පුළුවන් ගොඩක් හොඳ choice එකක් කියලා මම නම් හිතන්නේ. මොකද වැඩ ගොඩාක් එකපාර ඔයාලට කරගැනීමේ හැකියාවක් තියෙනවා. සාමාන්‍යයෙන් ඔයා normal cover songs වගේ කරනවා නම් ගිටාර එකක් ප්ලේ කරලා ඒක වගේ දේවල් වලට ගොඩක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ලයිව් ස්ට්‍රීම් වගේ කරනවා නම් ඒ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මම වගේ වීඩියෝස් හදනවා නම් ඒ වගේ දේවල් වලටත් මෙන්න මේ මයික්‍රොෆෝන් එක සහ මෙන්න මේ V8 Plus කියන සවුන්ඩ් කාඩ් එක පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ දැස පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයා මේක පාවිච්චි කරනවා වගේ පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාගේ එක්ස්පීරියන්ස් එක මොන වගේද කියලා. ඒ වගේම ඔයා තාමත් SL Section YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට හැපෙතින් තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මම follow කරන Instagram එකේ, Facebook එකේ, ඒ වගේම TikTok එකේ. ඉතින් මේ වීඩියෝ එක බලුවට ඔයාලට ගොඩක් ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු.